තෙරුවනේ Tutor Pro YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේක ඇවිල්ලා subscribe කරන්න ඕනේ channel එක. මේ channel එකේදී අපි ඔයාලත් එක්ක ගොඩාක් දේවල් කතා කරනවා. Game development, programming, designing, එවැගේම app development, robotics, artificial intelligence වගේ advanced මාතෘකා ඔයාලත් එක්ක අපි සරලවම මුලින් ඉඳන් කතා කරනවා. එවැගේම හැම course එකක්ම beginner to advanced කියන theme එකකට සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඔයා මොකොත්ම නොදන්න කෙනෙක් විදියට ආවට පස්සේ ඔයාලට A to Z දැනුමක් මේ courses හරහා ලැබෙනවා. ඉතින් course එක follow කරන ඔයාට මුල ඉඳලම මේක සරලව ඉගෙන ගන්න හම්බ වෙනවා. advanced තත්ත්වයට යනකම්. ඒක නිසා ඔයාලට පුළුවන් වෙනවා මේක professional වගේනගේ මට්ටමටම ඔයා ඉගෙන ගන්න field එක ගැන දැනුවත් වෙන්න. ඉතින් ඔයාට ආසාවක් තියෙනවා game developer කෙනෙක්. එතුවා games ගැන මොකුත්ම දන්නේ නැහැ. හැබැයි ඔයා අපේ game development course එක follow කරවුවොත් ඔයාට පුළුවන් වෙනවා professional game developer බවටපත් වෙන්න. මුලින්ම ඔයා කිසිම දෙයක් නොදන්න කෙනෙක් බවටපත් වෙන්නේ. ඊට පස්සේ course එක follow කරනවා. ඊට පස්සේ ඔයාට එකතු වෙනවා skills. ඉතින් මේ skills පාවිච්චි කරලා ඔයාට පුළුවන් වෙනවා වැඩ ලෝකයට පිවිසෙන්න. ඒක හරහා ඔයාලට කැමති ජොබ් එකක් නැත්නම් ඔයාගේම ව්‍යාපාරයක් ආරම්භ කරන්න අවශ්‍ය දැනුම ඔයාලට ලැබෙනවා. ඉතින් ඔයා කරන්න ආස දේ මොකක් වුණත් ඔයාගේ හැම කෝස් එකකම අන්තිමේදී ඔයාලට කරන්න පුළුවන් දේවල් අපි ඔයාලට කියලා දෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මොකක් හරි කෝස් එකේදී ප්‍රශ්නයක් ආවොත් කෝස් එක ගැන ප්‍රශ්නයක් නැත්නම් කරන වැඩ ගැන ප්‍රශ්නයක් ආවොත් ඔයාලට ඒ හැම ප්‍රශ්නයක්ම අපේ groups හරහා විසඳ ගන්න පුළුවන්. අපේ groups දෙකක් තියෙනවා. ඒවා තමයි FB group එක, ඒ වගේම WhatsApp group එක. මේ දෙකෙන් ඕනම එකක් කරා ඔයාලට ඔයාගේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ නිර්මාණ අපේ FB group එකට දාලා හැම අතරම බෙදා හරින්නත් ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් මේ හැම දෙයක් එක්කම එකතු වෙන අපේ channel එකත් එක්ක එකතු වෙලා දිගටම රැඳෙන්න.